සුබදවසක් වේවා හැමෝටම. අද මම ඇවිල්ලා ඉන්නේ DBMS සබ්ජෙක්ට් එකට අදාළව අපිට දීලා තියෙන Quection set series එකේ Quection set 26 එකට අදාළ වීඩියෝ එකක් අරගෙන ඉතින් මේ අද අපි කතා කරන Quection set 26 එක කලින් කතා කරපු database එකට අයත් තවත් Quection set එකක්. ඉතින් මේ Quection set 26 එකේදී අපිට පළවෙනියටම කියලා තියෙන්නේ find the sum of the marks obtained by Amanda Moses in all subject of the system. ඒ කියන්නේ පළමු වාරයේ සියලුම විෂයන් සඳහා Amanda Moses ලබාගත් ලකුණු වල එකතුව හොයන්න කියලා තමයි මේ ප්‍රශ්නෙට කියන්නේ. ඉතින් පළවෙනියට මම MySQL radius software open කරගන්නවා. ඊට පස්සේ මම කෝඩි වලට ගිහිල්ලා කෝඩි එක දෙනවා. පස්සේ පළවෙනිට දෙන කෝඩි එක තමයි select search query එක. මුලින්ම select sum හරි මේක තමයි අපේ පළවෙනි ප්‍රශ්නෙට අදාළ query එක execute කරාට පස්සේ මෙතන සමථ මාර්ක් එක විදිහට අපිට 265ක් එනවා. ඒ කියන්නේ Amanda Moses ලබාගත් පළවෙනි වාරේ ලබාගත් ලකුණු වල summary එක තමයි මේ. ඉතින් දෙවෙනි ප්‍රශ්නෙන් අපෙන් අහන්නේ what is the summary of marks obtained by නිසංසලා වික්‍රමනායක studying the student studying in the class 11B for all subjects in the second term. ඒ කියන්නේ මේ ප්‍රශ්නේදී අපෙන් අහන්නේ නිසංසලා වික්‍රමනායක ශිෂ්‍යයාව ලබාගත් ලකුණු වල එකතුව අහනවා දෙවන වාරයේ සියලුම සඳහා. මෙතන අපිට නිසංසලා වික්‍රමනායක ඉන්න පන්තියේ විදියට 12B දීලා තියෙනවා. මේකට දෙන query එක තමයි select අපේ දෙවනි ප්‍රශ්නෙට අදාළ query එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේක execute කරාට පස්සේ නිසංසලා වික්‍රමනායක දෙවනි වාරේ
ලබාගත් ලකුණු වල සමරිය විදියට 248.56ක සමරි මාර්කයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් තුන්වෙනි ප්‍රශ්නෙන් අපෙන් අහන්නේ find the summary mark of the marks obtained by Sajitra Wickramasinghe in mathematics and science in the first term. මේකෙන් අහන්නේ අපෙන් සජිත්‍ර වික්‍රමසිංහ ගණිතාංශයෙන් ලබාගත් ලකුණු වල එකතුව සොයන්නලු පළමු වාරයේ ගණිතය සහ විද්‍යාව හොයන්නලු පළමු වාරයේ. මෙතන අපිට සජිත්‍ර වික්‍රමසිංහගේ ඉන්ඩෙක්ස් නම්බර් එක දීලා තියෙනවා STU003 කියලා. ඉතින් මේකට මම දෙන කෝඩ් එක තමයි සර්ච් query එකක්. අපිට බලා ගන්න පුළුවන් මේකට මම දෙන query එක select මේක තමයි අපේ කෝඩ් එක. අර බලා ගන්න පුළුවන් කෝඩ් එක එක්සිකියුට් කරාට පස්සේ එක්සිකියුට් කරාට පස්සේ STU003 එකට අදාළ ස්ටුඩන්ට් mathematics and science subject වලට පළවෙනි වාරේ ලබාගත් මාක් වල සමරි මාක් එක විදියට 101.49ක සමරි මාක් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපෙන් අහන හතරවෙනි ප්‍රශ්නේ තමයි find the summary mark of the obtained by all students of 11B in the subject of mathematics in the second term examination. එතකොට මේ ප්‍රශ්නයෙන් අපෙන් අහලා තියෙන්නේ 11B පන්තියේ සියලුම සිසුන් ලබාගත් ගණන් විෂයට සියලුම සිසුන් ලබාගත් එකතුව සොයන්නලු දෙවෙනි වාරේ. ඉතින් මේකට මම දෙන query එක තමයි select හරි මේක තමයි අපේ හතරවෙනි ප්‍රශ්නට අදාළ query එක. ඉතින් මේක execute කරාට පස්සේ
query එක execute කරාට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් 11 විභාගයේ දෙවෙනි මාරේ ගණන විශේෂ සඳහා සියලුම සිසුන් ලබාගත් ලකුණු වලින් සමරියක විදියට 301.06ක මාර්ක් එකක් ලැබිලා තියෙනවා. හරි. Quection set 26 එකට අදාළ වීඩියෝ එක මෙතන ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින්